ආයුබෝවන් අපි ද්විභාෂණයේ 5 වෙනි වැඩසටහනේ එක්කෝ 3 වෙනි සැරේ කවියක් භාෂා දෙකෙන්ම කියවීමේ වැඩසටහනේ දැන් ඉන්නේ. මම අද තෝරාගත්තේ මම ඉංග්‍රීසියෙන් ළඟදී භාවිත කර කවියක් මගේ Grammar Through Literature වැඩසටහනේ Anthem for Doomed Youth Wilfred Owen කියන කවියාගේ කවිය භාෂා දෙකෙන්ම මේ සැරේ කියනවා කියලා තෝරගත්තේ. මගේ Grammar Through Literature මේ සැරේ යන්නේ ඉංග්‍රීසියෙන් විතරක් හින්දා ඒකේ සිංහල පරිවර්තනයක් අවශ්‍ය නම් ඒ අඩුව සපුරාලන්න මේ ද්විභාෂණය කියන එකේ මම භාෂා දෙකෙන්ම කියවනවා. සමහර විට ඒව මම ගොඩක් ඉස්සර ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ සිංහලෙන් මම කරපු ඉංග්‍රීසි පාඩම් මාලාවේ භාවිත කරලා තියෙන්න ඇති. හැබැයි මගේ අලුත් අතරමැදියාව YouTube channelයේ මම ඒ සිංහල කවි භාවිතා නොකරන හින්දා මේ ද්විභාෂණය කියන වැඩසටහනේ ඒ සිංහල සහ ඉංග්‍රීසි පරිවර්තන දෙකම එකම අවස්ථාවේ ඔබට ඇහිීමට සැලසීමට තමයි මම මේ වැඩසටහන් මාලාව කරන්නේ. මගේ නව වසුන්දරා කියන නවකතාවට අමතරව. Now today in my Dwibhashanaya 5th program, but the third one in which I'm handling a poem, I'll be dealing with Wilfred Owen's Anthem for Doomed Youth. This poem I used recently in my Grammar Through Literature program, and I am repeating it here again simply to give you a chance to hear it in both languages. Very often the Sinhala translation had already been used in my Jayawardhanapura YouTube channel's programs that I did, where I taught an English grammar point in both, mainly in Sinhala, but using an English poem in translation, giving an example from the English poem as well, using it as an example as well. But in my new channel, I realized that there is no space for people to hear the translations of the poetry that I did there. So therefore, I have started the Dwibhashanaya program, in which apart from my translated novella, the Vasundhara novella, in which I teach a particular grammar, particular verb tense as grammar, I will also have, parallel to that, a poetry reading session in both languages. So today I will be dealing with that particular poem I tackled recently, Wilfred Owen's Anthem for Doomed Youth. දැන් මේ කවියේ තියෙන මං හිතන්නේ කාලින වැදගත්කම තමයි ඒකේ අපිට පෙන්වා දෙනවා විල්ෆ්‍රඩ් ඔවන් කියන කවියා යුද්ධයේදී සමහර විට අපිට නොපෙනෙන්න සිද්ධ වෙන දේවල්. මොකද ඔහු විල්ෆ්‍රඩ් ඔවන් කියන්නේ ෆස්ට් වර්ල්ඩ් වෝර් ලෝක යුද්ධ පළවෙනි ලෝක යුද්ධ සමයේ හිටපු කවියෙක්. ඔහු බ්‍රිතාන්‍ය ජාතිකයෙක් සහ ඔහු දැක්කා ඔහු සොල්දාදුවෙක් වුණ හින්දා කෙතරම් කුරිරු කෙතරම් දුක්ඛිත ඉරණමක්ද සොල්දාදුවන්ට අත්වෙන්නේ කියලා සහ ඔහු තව එකක් දැක්කා. ගොඩක් විට අපි කවුරු හරි එහෙම මැරුණහම සමාජයේ යුද්ධ නොකරන අපි කරන්නේ ඊටාම අලංකාර ලෙස ඕන්ව සමරන එකනේ. කොඩි වලින් සින්දු වලින් ආදි වශයෙන්. දැන් බ්‍රිතාන්‍යයේ දැන් බ්‍රිතාන්‍ය කිව්වොත් ආගමික ක්‍රිස්තියානි ආගමට සම්බන්ධයි. එතකොට පල්ලියේ චර්ච් එකේ තියෙනවා යාඥා හිම්ස් සින්දු තියෙනවා. කැන්ඩල් ඉටිපන්දම් ගහනවා ලස්සන්ට. කවුරු හරි දැන් උනත් ඇමරිකාවේ කොහේ හරි මරණයක් සිදු වුණොත් මේ ඊටාම දුක්ඛිත විදිහට කවුරු හරි මැරුණොත් අර කැන්ඩල් ලයිට් වර්ජිල් කියලා ඉටිපන්දම් අල්ලන් හිටන් ඉන්නවා. එතකොට විල්ෆ්‍රඩ් ඔවන් මෙතන කියන්නේ අපි කියන අර්ථයෙන්ම කතා කරමුකෝ. ඇත්තටම දැක්කා ඔහු ෂෙල් වෙඩි වලින් ඊටාම මේ ඉස්පිරිතාලේ තින්දුනා ෂෙල් වෙඩි සද්දෙට එක්ක බයවීමක් තිගැස්සීමක් ඇති වෙලා ඒකට ප්‍රතිකාර ගන්න තුනා තුවාලුණා මොකක් හරි එතන වැටිලා. එතකොට ඔහු දැක්ක දැන් මේ ලස්සන සහ ඇත්තටම යුද්ධ වෙන දේවල් අතර විශාල වෙනසක් තියෙනවා. එතකොට ඔහු කියන්නේ මේ කවියෙන් කියන්නේ මේ මිනිස්සු මැරෙනකොට ඔවුන්ට ඇහෙන්නේ යාඥා හඬ නෙමෙයි. සීනු හඬ නෙමෙයි. කවුරු හරි අල්ලන් ඉන්න ඉටිපන්දම් පේන්නේ නැහැ.
සා ගොඩක් විට එහෙ ගම්වල කවුරු හරි මං හිතන්නේ පුරුද්දක් තියෙන්නේ නැති ගමේ කවුරු හරි මැරුණාම නලා හඬක් අර අපි දැන් කරන්නේ කැනන් ෆයර් කියලා වෙඩි හඬ වලින් ගෞරවය කරන එක. අර එයා කියන්නේ මේ කවියා කියන්නේ ඔහු ඇත්තටම මැරුණා යුද පිටියේ. ඔහුගේ මරණය සිදු වුණේ ලෝක යුද්ධය ඉවර වෙන්න සුමානකට කලින් කියලා කියන්නේ. සහුගේ මවට ඔහු මැරුණා කියන ආරංචිය ආවේ අර ආමිස්ටිස් අර සාමය සඳහා කර අස්සම් කරපු දවසේම කියලා කියන්නේ. ඉතින් ඊටාම ඛේදජනකයි මේක අපි දන්න කෙනෙක් හින්දා කියන්නේ ප්‍රසිද්ධ කෙනෙක් හින්දා. හැබැයි කී දෙනෙක්ට ඒ වගේ ඉරණම් අත්වෙන්න ඇතිද අපි පෞද්ගලිකව දන්නේ නැති. සහු මේ කවියෙන් කියන්නේ මේ ඒගොල්ලන් මැරෙනකොට ඒගොල්ලන්ට ඇහෙන සින්දු අර පල්ලියේ කියන සින්දු නෙමෙයි. ඒගොල්ලන්ට ඇහෙන්නේ තුවක්කුවල කෑ ගැහිම. පිස්සු හැදෙන කෑ ගැහිමක් කියලා. එතකොට මේ කවිය මං හිතන්නේ අපේ ඉතිහාසයටත් වැදගත්. මොකෝ කී දෙනෙක් මැරෙන්නේ නැද්ද එහෙම. ඒ වගේ එකක් ගන්න මේ පැත්තෙන් හිතන එකත් මං හිතන්නේ වැදගත්. මෙතන මම මේ කවිය ඉස්සෙල්ලා ඉංග්‍රීසියෙන් සහ ඊට පස්සේ සිංහලෙන් කියන්නම්. In this poem, I won't explain it very much in English because I did explain it quite in a lengthy fashion in my Grammar Through Literature program. You can always watch it. It's in the same channel. But I would just say that what Wilfred Owen does here, because he was in practice a soldier. He actually died in the war 1 week before the armistice was signed. And he says, when people die and, soldiers are honored and glorified and all that with songs and candlelight and everything. But when they actually die, the situation is very different. They don't hear the songs. They don't hear the bells of mourning. Nothing pretty is associated with that death, right? And it's just sorrow and it's just sadness. And no matter how much you decorate that kind of death with noble symbols, it's still a very horrible death. So I will read it in both languages and then I will stop. Should you need to know more about this in English, please look at my earlier program. But Wilfred Owen is someone who paid a price for what he learned here because he did die. And so he's known as a war poet, those who wrote against war, right? Anthem for Doomed Youth, Wilfred Owen. What passing bells for those who die as cattle. Only the monstrous anger of the guns. Only the stuttering rifles' rapid rattle can patter out their hasty orisons. No mockeries now for them. No prayers, nor bells. Nor any voice, save the choirs, the shrill, demented choirs of wailing shells, and bugles calling for them from sad shires. What candles may be held to speed them all? Not in the hands of boys, but in the eyes shall shine, but in their eyes shall shine the holy glimmers of goodbyes. The pallor of girls' brows shall be their pall, their flowers the tenderness of patient minds, and each slow dusk a drawing down of blinds. මරණයට නියමිත තාරුණ්‍යයේ ගීතය. විල්ෆ්‍රඩ් ඔවෙන්. හරක් මෙන් මරණයට දැක්වෙන අයට මොන සීනු නාදද? ඇත්තේ තුවක්කුවල භයංකාර හඬ පමණි. කහින තුවක්කුවල ඉක්මන් කලබගෑනියක් පමණි. ඔවුන්ගේ හදිසි යාඥා නැවැත්විය හැක්කේ. ඔවුන්ට සමච්චල් දැන් කිසිවක් නැත. යාඥා නැත.
සීනු නැත. දුක්බර කටහඬවල් නැත. ඇත්තේ අඬන ෂෙල් වෙඩිවල තියුණු පිස්සු වැටුණු සමූහ ගායනයන් පමණි. සහ නලා හඬවල් දුක්ඛිත ගම්වලින් ඔවුන්ට අඬගසන. ඔවුන්ව ඉක්මනින් රැගෙන යෑමට මොන ඉටිපන්දම් එළිද? කොළුවන්ගේ අත්වල නොවේ, හැබැයි ඇස්වල දිලිසෙයි. අවසන් සමුගැනීම්වල පූජනීය බව. ඔවුන් මත වැතිරෙන වස්ත්‍රය ගැහැණුන්ගේ නළල් මත ඇති සුදු පැහැය. ඔවුන්ගේ මල් ඉවසිලිවන්ත මනස්වල ඇති මෙලෙක් බව. සහ හැම හෙමෙන් පසුවන සැඳෑ වරුවකම කරන තිර පහලට ඇදීම. මෙතන අන්තිම පදපේලියේ තේරුම කවුරු හරි බොහෝ විට පිරිමි අය මැරෙන්නේ මැරුණහම ඔවුන්ට තියෙන එකම මල් කලඹ දැන් උත්සවයක පිළිගන්නෙන මල් කලම් පරවිලා යනවා. මොහු කියනවා ඔවුන්ට තියෙන මල් එකම දේ ඉතුරු වෙන්නේ ඉවිසිලිවන්ත මනස්වල ඇති මෙලෙක් බව. ගොඩක් විට යුද්ධ කරන්නේ දෙපැත්තෙම යම් ප්‍රශ්නයකට ඉවසිලිවන්තව ළඟා වෙන්න බැරුව කරන දේවල් හින්දා ඉවසිලිවන්ත වෙන්න කියන එක. ඔහු කියන්නේ ඇත්තටම ඔහුගේ ඉල්ලීම වැඩක් වුණා. ඊට පස්සේ දෙවනි ලෝක යුද්ධයත් ආවා. එතකොට ඔබට යමක් මලක් දෙන්න ඕන නම් හිත් මෙලෙක් කරගෙන ඉවසිලිවන්ත වෙන්න. මේ වගේ දෙයක් ආයේ නොවෙන්න. අනිත් එක තමයි ඊටාම මේ අර ඩොමෙස්ටික් ඉමේජ් කියන්නේ නිවසකට පවුලකට සම්බන්ධ පොඩි මේ සංකේතයක් හැම හිමින් පසුවන සැඳෑවකම. දැන් ඉස්සලා කිව්ව උන්ට තියෙන වස්ත්‍රය අර මිනි පෙට්ටි උඩ දාන කොඩිය හෝ මොකක් හරි එකම දේ තමයි ගැහැණුන්ගේ නළල් වල තියෙන සුදු පැහැය. දැන් කවුරු හරි මැරුණාම ඒ තාත්තා කෙනෙක් වෙන්න පුළුවන්. සහෝදරයෙක් වෙන්න පුළුවන්, ස්වාමි පුරුෂයෙක් වෙන්න පුළුවන්, ආදරවන්තයෙක් වෙන්න පුළුවන්. එතකොට ඒගොල්ලන්ගේ මත වැතිරෙන්නේ ඇත්තටම කවුරු හරි ගැහැණුවෙක් කෙනෙක්ගේ සුදුමැලි වෙනවනේ යම් දෙයක් ආරංචි වුණාම නරක දෙයක්. ඒ සුදුමැලි බව තමයි ඔවුන්ව වසාගන්නේ. එතකොට නැවත මේ ගෑනුන් ගැනම යම් දෙයක් අන්තිම පේලියේ කියවෙන්නේ ඔවුන්ට දෙන්න පුළුවන් මල් කලම තමයි හැමදාම හිමිහිට පහුවෙන හැන්දෑවේ. ඒ කියන්නේ ඒ ගොඩක් විට ඊට පස්සේ පාළුවක් දැනෙන්නේ තනි වෙන එක්කෙනාට. දවස ගෙවෙන්නේ හිමින් දුක්ඛිතව තම මලානිකව. ඒත් ජීවිතය ගෙවන්න ඕනේ නේ. ඒ gedara පල්ලෙහාට දාන තිර. ඒ වගේ මේගොල්ලන් මතක් වෙයි. ඒගොල්ලන්ට තියෙන මල් තමයි ඒ වගේ ඉවසිලිවන්ත බව. මේ වගේ දෙයක් ආය නොවෙන්නට සහ ඔවුන්ව මතක් කරමින් තනියම ජීවත් වෙන තනියම වෙන්න ඕනෙත් නෑ. මතක් කරමින් ජීවත් වෙන කට්ටිය රැයට අර තිර පහලට දැමීම හිමිහිට ජීවිතේ ගෙනියෑම. මේ කවිය සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් ඔබ අහන්න තේරුම් ගන්න බලන්න. මොකද ඊටාම ලස්සන කවියක්, ඊටාම දුක්ඛිත දෙයක් ගැන කියුණාට ලියලා තියන්නේත් මේ වෙනුවෙන්ම මරණයටපත් වූ කෙනෙක්ගේ අතින්. බොහොම ස්තුතියි.